Hello guys, ඉතින් ඔයාලම අදත් සාදරයෙන් පිළිගන්නවා PM Technicals YouTube channel එකට. ඉතින් Google Pixel phone එකට විතරක් inbuilt එන. දැන්ට ලෝකේ තියෙන හොඳම experience එකක් ගන්න පුළුවන් GCam එක ඔයාගේ phone එකට දාගමුද? එහෙනම් ඔයත් මේ වීඩියෝ එක දිගටම බලන්න. මේකෙන් ඔයාලට පුළුවන් GCam app එක ඔයාගේ phone එකට හරියටම දාගන්න. ඉතින් guys අපි subscribe 500ක් ඔන්න achieve කරා. ඉතින් subscribe 500ට පස්සේ අපි දාන පළවෙනි වීඩියෝ එක මේක නෙමෙයි කොහොමවත් අපි රෙකෝඩ් කරන පළවෙනි වීඩියෝ එක මේක. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි subscribe 500ක් ගෙනලා දුන්නාට අපිට. ඉතින් ඒ වගේම තව updates ගොඩක් ඉස්සරහට අපි ගේන්න ඉන්න ඕගලන්ට. ඉතින් ඒ updates බලා ගන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ඇත්තටම මේ GCam app එක අපේ phone එකට දාගන්න ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් කොහොමවත් මේ ක්‍රම හැම එකම වගේ ඇත්තටම සාර්ථක නැහැ. කොහොමවත් අද මේ වීඩියෝෙන් ඔයාලට කියන මේ ක්‍රමය නම් අති සාර්ථක ක්‍රමයක්. ඉතින් හරියටම කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ෆෝන් එකට වගේම ඇප් එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව මේ ක්‍රමෙන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට GCam app එක දාගන්න. ඉතින් මේ app එක download කරන link එක තියෙනවා පහළ description එකේ. ඒකෙන් ගිහිල්ලා මේ app එක download කරන්න. download කරලා පස්සේ ඔයාලට මේක කෙලින්ම install කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයා මේක install කරගත්තට පස්සේ හරිය ඔයාගේ ෆෝන් එකේ මේ app එක දැන් තියෙනවා. ඔයාලට මේක open කරලා පාවිච්චි කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ cam එකේ performance ගැන අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. ඔයාගේ ෆෝන් එකේ original camera app එකෙන් වගේම මේකෙන් ෆොටෝ එකක් කරන් දෙක compare කරලා බලන්න දෙකේ ලොකු වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඒ කොහොම වුණත් දැන් අපි මේකේ තියෙන features ඔක්කොම කතා කරලා ඉන්නේ. ඉතින් මේ camera app එක open කරපුවම ඔයාලට මේ විදිහ screen එක තමයි බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහට මැද්දේ shutter button එක තියෙනවා. ඒ වගේම දකුණු පැත්තෙන් අපි කලින් capture කරගත්ත photos videos පෙන්වනවා වගේම වම් පැත්තෙන් selfie mode එකට මාරු වෙන button එකක් තියෙනවා. ඉතින් අපි මේකේ මුලින්ම මේකේ moods ගැන කතා කරලිමු. වම් පැත්තටම යනවා නම් මේකේ වම් පැත්තෙම තියෙන night side එක. ඒතර මේ app එකේ highlight ම වෙන mood එක තමයි night mood එක කියන්නේ. මොකද මේකේ night mood එකට ගන්න කිසිම night mood එකක් නැහැ. ඉතින් අපි දැන් පෙන්නන්නම් අපේ original camera එකෙන්. මේ phone එකේ Xiaomi phone එකේ Xiaomi night mode එක වගේම මේ GCam එකේ night mode එක අතර තියෙන වෙනස මේ ෆොටෝ දෙකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙන්න ඇති ගොඩක් ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා. ඉතින් ඉතින් ගොඩක් quality night sight එකක් තමයි මේ app එකේ තියෙන්නේ. ඉතින් මේ විදිහටම මෙහා පැත්තේ තියෙන portrait එක. ඉතින් සාමාන්‍ය portrait mode එකට වඩා ගොඩක් accurate ෆොටෝ ගන්න පුළුවන් මේකෙන්. ඒ වගේම කැමරා එක වීඩියෝ වගේම මේකේ තව අමතරව තියෙනවා මේකේ වීඩියෝ මෝඩ් එක යටතේ slow motion normal වගේම time lapse. ඉතින් දැන් නම් එන හැම ෆෝන් එකකට වගේම මේ මෝඩ් තුන එනවා. ඉතින් ඔයාගේ ෆෝන් එක පරණ ෆෝන් එකක් නම් ඔන්න ඔයාට මේ app එක හරහා slow motion videos ගන්නවා වගේම time lapse capture කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙහා පැත්තේ තියෙනවා moods. ඉතින් මේකෙන් ඔයාට panorama ගන්නවා වගේම photos spare ගන්නත් පුළුවන්. ඉතින් panorama නම් හැම ෆෝන් එකෙම තියෙනවානේ. ඒනවනේ මේ photo spare. මොකද්ද මේ? දන්නේ නැති හැටි කියනවා නම් මේක ඔයාට 360 photos ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හැමෝම දන්න මෙන්න මේ වගේ photos හදන්නත් පුළුවන් මෙන්න මේ photo spare mode එකෙන්. ඒ වගේම ඔයාලට 360 photos capture කරගන්න පුළුවන් මෙන්න මේකෙන්. ඉතින් සාමාන්‍යයෙන් 360 photos captures කරගන්න ගොඩක් app අඩුයි. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් inbuilt 360 photos capture කරගන්න. ඉතින් මේ mode ටික තමයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඊට අමතරව camera performance නම් ආයේ සුපිරි. ඉතින් මේකේ setting button එක උඩ click කරාට පස්සේ ඔයාලට HDR, HDR enhanced, timer flash, top shot ratio වගේම Google වලටම unique වෙච්ච Google AWB option එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම more settings වල ගියාට පස්සේ ඔයාලට මේකේ තව settings ඕන විදිහට හදාගෙන මේ app එක use කරන්නත් පුළුවන්. ඉතින් මේ camera app එකේ experience එක ගැන කියනවා නම් ආයෙත් සුපිරි කියන වචන නැහැ. ඔයාත් පාවිච්චි කරලා බලන්න. ඉතින් මේ cam එකේ performance ගැන අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. ඔයාගේ original app. ඉතින් මේ camera app එකේ experience එක ගැන කියනවා නම් ආයෙත් සුපිරි කියන වචන නැහැ. ඔයාත් පාවිච්චි කරලා බලන්න. ඉතින් මේක ගැන තමයි ඉතින් එච්චරම පාවිච්චි කරලා බලන්න. එහෙනම් යාළුවනේ අපේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි මේක. ඉතින් ඔයා පුළුවන් තරම් වීඩියෝ share කරන්න. ඒ වගේම අමතක නොකර අපි subscribe කරලා නැත්නම් දැන් පල්ලා තියෙන subscribe button එක click කරලා අපි subscribe කරන්න. වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකම් පරිස්සමින්